සුබ දවසක් හැමෝටම. ඉතින් අද අලුත් වීඩියෝ එකක් කරන්න මම ලෑස්ති වුණා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක හරහා රුපියල් 4020ක් හරි රුපියල් 4020 රුපියල් 5000ට වඩා අඩු ගාණක් ආයෝජනය කරලා ඔයාලට දවසට ඊසි ඩොලර් එකක්, ඒ කියන්නේ ඩොලර් එක හොය ඔයාලට ඩොලර් සාමාන්‍ය එන්ඩ් එක වෙද්දි දවසට ඩොලර් 3ක් ඩොලර් 5ක් අතර ගාණක් අනිවාර්යයෙන්ම හොයන්න පුළුවන්. ඉතින් මේ සයිට් එක ඇවිල්ලා ලුවිස් 13. ඉතින් ඔයගොල්ලෝ දන්නවා ඇති. ඉතින් මේ වගේට account එකක් හදාගත්ත පළියට USD ටිකක් දාගත්ත පළියට ඔයගොල්ලොන්ට මේකෙන් success වෙන්න බෑ. ඒක තමයි ඇත්ත කතාව. කරන අය දන්නවා ඇති. 777 හැම කරපු අය ඇති. ඊට පස්සේ ලුවිස් එක කරපු අය ඇති. හරි. ලොස් වෙලා ඇති. ඊයේ මට කතා කරලා ඩොලර් 600 ගාණක් ලොස් වෙච්ච කෙනෙක්. හරි. ඉතින් ඒකයි කියන්නේ දේවල් කරද්දී අපි ඉස්සෙල්ලා හරියට ඉගෙන ගන්න ඕනේ. හරි. දැන් මේක ඉගෙන ගන්නවා. මොකද්ද මේ ඉගෙන ගන්නවයි කියලා කියන්නේ? දැන් ලුවිස් එකෙත් ඉගෙන ගන්න දෙයක් තියෙද? දැන් ගොඩක් අය දන්නේ සිග්නල්ස් එනවා, සිග්නල්ස් වලට බෙට් එක දාන්නනේ. ඉතින් අපි හදන සිග්නල්ස් නේ මෙතන දෙන. මෙතන තනි කර යන්නේ වෙන කවුරු කෙනෙක් ප්‍රෙඩික්ෂන් එකක් අරගෙන ඒක සිග්නල් එකක් විතර අපට දෙන එක. ඉතින් අපි දැනගන්න ඕනේ කොහොමද මේ දෙන සිග්නල් එක වින් කරයිද, ලොස් වේද, ලොස් වුණා මොකද කරන්නේ, ඊළඟින් රිකවරි කරගන්නවද, මේ හැම දෙයක් ගැනම අයිඩියා එකක් තියෙන්න ඕනේ. ඉතින් ඒ අයිඩියා එක තමයි ඊයේ මීටින් එකක් දාලා අපි මගේ මෙම්බර්ස්ලාට කියලා දුන්නේ. ඉතින් ඇත්තටම ගොඩක් සක්සස්. ඉතින් ළමයි 25 දෙනෙක් විතර ආවා. කෝස් එකක් නෙමෙයි මම නැත්තම් රැවටෙනවනේ. ෆී සම්පූර්ණයෙන්ම කියලා දෙන්නේ. ඔයාලට ලොස් වෙන්නේ නැතුව මේ වගේ සයිට් වලින් සල්ලි ආයෝජනය රුපියල් 4000ක පුංචි මුදලක් ආයෝජනය කරලා ඒක කොහමද ලක්ෂයකට වගේ කන්වර්ට් කරගන්න කියන එක තමයි මේ රුපියල් 4000කින් වැඩේ පටන් ගන්න ලක්ෂයකට වගේ ඉන්කම් එකක් ගන්න කොහමද කියන එක තමයි මම මෙතනදී කියලා දෙන්නේ. ඉතින් ගොඩක් අය ඉතින් මේ දේවල් වලට කැමති නැහැනේ. ඉතින් ඒක අවුලක් නෑ. අකමැති අය කරන්න ඉන්න එපා. මොකද ඕනම දෙයක් කරද්දී සාමාන්‍ය හොඳ පැත්තක් තියෙනවා, නරක පැත්තක් තියෙනවා. ජය පරදුමක් තියෙනවා. හැමදේම පොසිටිව් නෙගටිව් තියෙනවා. හරි. ඔයාලට මේක හිතනවනම් මේක කරන්න බෑ, මේක හරියන්නේ නෑ, නිකම් ස්කෑම් සයිට් එක, රිජිකෝනාස් සයිට් එකක්, එහෙම මොන හරි දෙයක් තියෙනවා නම් කරන්න එපා. ඉතින් මම රුපියල් 4000ක් දාලා මම හොයපු හින්දා තමයි මම ඕගොල්ලන්ට මේක කියන්නේ. කැමති අයට පුළුවන් මේ කරගෙන යන්න. හරි. ටිපර් වෙන්න එපා. අනිත් අය මෙහෙමයි කියලා වගකීමෙන් කියන්නේ රුපියල් 4020 කියන්නේ ඩොලර්ස් 12කින් මේක නැතිනම් ඕගොල්ලන්ට දවසට ඩොලර් 2-3ක් හොයාගන්න පුළුවන්. සුපිරිම සයිට් එකක්. සිග්නල්ස් 8ක් එනවා. ඒ සිග්නල්ස් වලට ඔෆිෂියල් මේක අන්ඔෆිෂියල් දෙන ඒව ගන්න යන්න එපා. ඔෆිෂියල් තමයි දෙන්නේ. ඉතින් මම ඕගොල්ලන්ට දෙන්නේ ඔෆිෂියල් ඒවා. ඉතින් ඒවා කිරලා මැනලා තමයි දෙන්නේ. ඉතින් ආවට ගියාලා දෙන්නෙත් නෑ. මොකද දන්නවනේ හිර වුණොත් එහෙම ලොස් වුණොත් එහෙම මොකද කරන්නේ? ඉතින් ඒ හින්දා රෙස්පොන්සිබිලිටි එකක් අරගෙන හොඳ සර්විස් එකක් එක්ක මම අපි මේක ඕගොල්ලන්ට කියලා දෙන්නේ. හරිද? ඉතින් ඒ හින්දා ඒක පොඩ්ඩක් තේරුම් ගන්න මොකද්ද මම කියන දේ අහන්න. හරි? අකමැති කට්ටිය එන්න බෑ. කාරුවත් බලෙන් ගෙන්නන්නේ නැහැ. කාටවත් බලෙන් මේක කරපන් කියලා කියන්නේ නැහැ. හරි? ඔයාලා සල්ලි මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් මේක මේ ෂණිකමනි නෑ. දැන් අද පටන් ගත්තා කෙලින්ම ඩෝන් ගාලා ලක්ෂ ගණන් හොයන්න බෑ. ඉෂ්ට ඩොලර් 12යි දාන රුපියල් LKR වලින් අත 4020ක් වගේ මුදලක් ආයෝජනය කරන්න වෙනවා. ඒක ටික තමයි අප් කරන්නේ. හරි. මේ සල්ලි හදිස්සිකාරයෝ එන්න එපා. ලොකු කැපිටල් දාන්න ලෑස්ති වෙන්න එපා. ලොකු ගණන් හීනමවාගෙන එන්න එපා. එහෙමත් තේරුමක් නැහැ. හරි. ඉතින් එහෙම හොයන්න බෑ. එහෙම හොයනවා නම් ඔයා මගේ එකට නම් එන්න එපා. වෙන කොහෙට හරි ඒ කියන තැනකට යන්න. හරි. කැමති අයට ජොයින් වෙන්න පුළුවන්. අපි හැමදේම කියලා දෙනවා. ස්ට්‍රැටජි එක කියලා දෙනවා. ට්‍රික්ස් කියලා දෙනවා. ඒ කියන විදිහට කරන්න. මොකද මම පර්සනලි කරලා පෙන්නනවා. කියනවා වගේම ඕගොල්ලන්ට කියලා දෙනවා වගේම මම මගේ ප්‍රූෆ් හැමදේම WhatsApp group වලට දානවා. ඉතින් ඒ හින්දා ඕගොල්ලෝ WhatsApp group වලට join වෙන්න කැමති අය හරිද? කැමති අය join වෙන්න. ඉතින් එළිය පිට දාන්න වුණාවක් නැහැ. group වලට join වෙන කට්ටියට මගේ proof බලා ගන්න පුළුවන්. හරි. එහෙනම් හැමෝම එන්න රුපියල් 4020කින් අපි මාසෙට අනිවාර්යෙන් හොඳ ඉන්කම් එකක් ගමු. monthly income එකක් ගමු. ඉතින් සමහර කට්ටිය ඉන්නවා ලක්ෂය හොයපු අය ඉන්නවා. 50000 හොයපු අය ඉන්නවා. ඉතින් ඒක යාළගේ ස්කිල් එක අනුව ඩෙවලොප් වෙන්නේ. දැන් ආරයකා රුපියල් 50000ක් එවුවයි කියලා මේ වීඩියෝ එක බලන ඔයාට ඇවිල්ලා සමාජයට ඔයා රුපියල් 3000ක් වගේ වෙන්න පුළුවන් හොයන්න. සමාජයට ලොස් වෙන්නත් පුළුවන්. සමාජයට කිසි ගාණක් වලට හොයන්න නැතුව account එක තැන දියනවා. ඒක ඩිපෙන්ඩ් වෙන්නේ තමන් කරන විදිය අනුව. හරිද? ඉතින් අපි මගේ විදිය මම ඔයගොල්ලන්ට කියනවා. ඉතින් ඒ විදිය හොඳයි නම් ඔයගොල්ලන්ට කරගෙන යන්න පුළුවන්. කිසි ගැටලුවක් නැහැ. හරි?
එහෙනම් අනිවාර්යයෙන් මට WhatsApp message එකක් දාන්න 077 කියලා දෙන්නම්. ඊට පස්සේ වීඩියෝස් දාලා දෙනවා මේ Comic Education channel එකේ. වීඩියෝස් 6ක් දාලා තියෙන description එක බලන්න. ඊට පස්සේ යන්න මේ දේවල් බලලා ඔයාලට කරන්න පුළුවන් නම් විතරයි join වෙන්න. හරි. වගකීමෙන් කියනවා ඩොලර්ස් 12කින් අනිවාර්යයෙන්ම ඩොලර්ස් 3-4ක් අනිවාර්යයෙන්ම දවසට ගලවන්න පුළුවන්. ඒක මම වගකීමෙන් කියන්නේ. හරිද? රිස්ක් එකක් ගන්න නැහැ. රිස්ක් එකක් තියෙන දාන්න මම රිස්ක් එකක් අරගෙන යන්නේ නැහැ කොහෙත්ම. ඉතින් මේ සයිට් කොච්චර කල් තියෙද කියලා මම දන්නෙත් නැහැ. ඉතින් ඔය කට්ටිය ස්කෑම් කියලා ගානවා. හරි ඒක අවුලන්නේ නැහැ. දැන් ඒගොල්ලෝ ප්‍රොමෝට් කරන සයිට් තියෙනවනේ. ප්‍රොමෝට් කරනවා කියලා කියන්නේ සාමාන්‍යයෙන් කියන්නකෝ මොනවා හරි ඊමණි සයිට් එකක් ගන්න ඒගොල්ලෝ මොනවා හරි කියනවානේ. එතකොට ඒ සයිට් ඒගොල්ලෝගේ වීඩියෝස් වලට කියලා බලන්න, පල්ලෙහාම වීඩියෝස් වලට කියලා බලන්න. කලින් මෙයාලා අවුරුද්දකට කලින් එයාලා ඉන්ට්‍රොඩියුස් කරලා දීපු සයිට් දැන් මේනකොට වැඩ කරනවද කියලා. එහෙම වැඩ කරන්නේ නැහැ සමහරක් ඒවා. මේවත් එහෙම තමයි. හරි. මේව තව අවුරුද්දක් තියෙද කියලා අපිවත් දන්නේ නැහැ. හරි. ඉතින් එහෙම ඒ වගේ ලොජික් දාන්න එපා. තියෙන වෙලාවේ පොඩි ගානක් ආයෝජනය කරලා කීයක් හරි හොයාගන්න. එහෙම සල්ලි වල ප්‍රශ්නයක් නැත්නම් එන්න එපා ඒගොල්ලෝ. ලොකු සල්ලි බලාපොරොත්තුෙන් ඉන්නත් එපා. එකපාරට ගොඩ යන්න බලාගෙන ඉන්නත් එපා. එකපාරට පෝසත් වෙන්න බලාගෙන ඉන්නත් එපා. හිමින් යනවනේ හැමදේම හිමින්. අර මම දැක්ක මේ දවස් ට්‍රේඩින් යනත් කියලා දෙන ඒකට මම පොඩි වෙනම වීඩියෝ එකක් දෙන්නම්. හරි. ට්‍රේඩින් වලත් එකපාරට ගොඩ යන්න බෑ. හැබැයි ලක් එක තිබ්බොතින් ලක් එක තිබ්බොතින් ඔයා ඒක ට්‍රේඩින් කරන්න පටන් ගත්තොත් ඔයාට යම් කිසි කොයින් එකක් ගලවගෙන මෙහෙම යනවා කියලා ඉන්න හැට සෙට් වුණොත් අන්න ඔයාගේ ලක් එක. ඔයාට ඔය 100 300 100 500 100 1000 ඔයා වන්න රුපියල් 7000ක් දාන්න පුළුවන් ට්‍රේඩ් එක. සාමාන්‍යයෙන් ලක්ෂ 3-4කින් එක්සිට් වෙන්නත් පුළුවන්. ඒක ලක් එක දෙන්න ඕනේ. හරි. ලක් එක දෙන්න ඕනේ. ඒක මම පොඩි වීඩියෝ එකක් පස්සේ දෙන්නම්. තමන් කැප වෙන්න, මහන්සි වෙන්න, ඩිසිප්ලින් හදාගන්න, මනි මැනේජ්මන්ට් එකක් දාගන්න, රිස්ක් මැනේජ්මන්ට් එකක් දාගන්න. මම දකින දේ තමයි ඩිසිප්ලින් සහ ඔයා මේකට දෙන එෆර්ට් එක. හරි. ඒ එෆර්ට් එක වැඩි නම් අනිවාර්යයෙන්ම ඔයාලට ගොඩ යන්න පුළුවන් ඔන්ලයින් සයිට් වලින්. අනිවාර්යයෙන්ම මම පර්සනලි කරලා පෙන්නලා තියෙනවා. ඔයගොල්ලන්ට කියන්නෙත් ඒකයි. කැමති යන්න පුළුවන්. පල්ලෙහා WhatsApp නම්බර් එකට මැසේජ් එකක් දාන්න. එතන හැමෝටම ජය වේවා. ට්‍රේනින් පිළිබඳ වීඩියෝ මම දෙන්නන්ටක් ගාලා හරි.